හායි කොහොමද ඔයගලන්ට ඉතින් හැමෝවම මම ආදරයෙන් මගේ channel එකට පිළිගන්නවා. අද මෙන්න මේ කේක් එක මම ඔයගලන්ට කියලා දෙනවා. කොහොමද නිවැරදිව crumb coat කරන්න කියලා. අපි බලමු. හරි. ඉතින් මුලින්ම මම මේ කේක් එකට කිලෝ 1ක චොක්ලට් කේක් එකක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක රැප් කරලා තියෙන්නේ කේක් එක බේක් කරපු ගමන්ම. ඉතින් ඒකත් එක ටිප් එකක් කේක් එක වේලෙන්නේ නැති වෙන්න. ගොඩක් අය රැප් කරන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන් කේක් එක රැප් කරන්න. එතකොට කේක් එක ඩ්‍රයි වෙන්නේ නැහැ. ඒ කියන්නේ වේලෙන්නේ නැහැ. ගොඩක් අය කියනවා අර කේක් කුඩු හැලෙනවා එහෙම ඒ කේක් එක වේලුනාම. ඉතින් කේක් එක වේලෙන්නේ නැති වෙන්න මේ විදිහට රැප් කරලා තියන්න. ඉතින් මම නම් කේක් වාටි අයින් කරනවා. මෙන්න මේ විදිහට මම කේක් වාටි ටික අයින් කරනවා. අයින් කරලා තමයි මම කේක් එක අයිසින් කරන්න පටන් ගන්නෙ. ඉතින් අපි බලමු කේක් එක මම කොහොමද නිවැරදිව අයිසින් කරන්න කියලා. ඔගොල්ලෝ දිගටම මගේ වීඩියෝ එකත් එක්ක ඉන්න ස්කිප් කරන්න නැතුව බලන්න. ඉතින් එතකොට ඔයගලන්ට තේරෙයි කොහොමද නිවැරදිව කේක් එකක් crumb coat කරගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම කේක් එක වාටි වටේමයි උඩයි ඔක්කොම කපාගෙන කේක් එක මම දෙකකට කපා ගන්නවා. කොටස් දෙකකට කපා ගන්නවා. ඒ කියන්නේ මම ඇතුළට අයිසිං තට්ටු දෙකක් දානවා. එතකොට නිවැරදිව මට කේක් එකේ මගේ උස හරියටම ගන්නත් පුළුවන්. ඉතින් එතකොට කේක් එක රසයි. මොකද චොක්ලට් කේක් එකක් අනිවාර්යෙන් මැද්ද ස්පොන්ජ් කරන්න ඕනි, මැද්ද අයිසිං කරන්න ඕනි. හරියටම රස එන්න චොක්ලට් කේක් එකේ. ඉතින් ගොඩක් අය මැද්ද අයිසිං කරන්නේ නැහැ. නමුත් මැද්ද අයිසිං කරන්න. ඉතින් එතකොට තමයි චොක්ලට් කේක් එකක නිවැරදිව රස ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දිගටම මේ මම කොහොමද කේක් එක crumb coat කරන්න කියලා. ඉතින් මුලින්ම මම චොක්ලට් අයිසිං චුට්ටක් මේ විදිහට බෝඩ් එකේ ගා ගන්නවා. මෙන්න මේ විදිහට. එතකොට කේක් එක එහෙට මෙහෙට යන්නේ නැහැ. කේක් එක ඇලෙනවා. ඉතින් මේ බෝඩ් වල අනිවාර්යෙන් චුට්ටක් ගාගෙන තමයි කේක් එක ඒක උඩින් මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම උඩ කොටස් දෙක මෙන්න මේ විදිහට අයින් කරලා චොක්ලට් අයිසිං මේකට දානවා. මෙන්න මේ විදිහට මම චොක්ලට් අයිසිං දා ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ස්කිප් කරන්න නැතුව බලන්න. මම ගොඩාක් දිගට යන්නෙත් නැහැ. ඉතින් ඔයගලන්ට තේරෙන විදිහට මම වීඩියෝ කරලා පෙන්නනවා. එතකොට ඔයගලන්ට පුළුවන් කොහොමද බලන්න මම අයිසිං කරපු විදිය අයිසිං කුඩු එළියට එන්නේ නැති වෙන්න. ඉතින් ඔයගොල්ලෝ අයිසිං කරනකොට ස්පැටූලා එක උස්සන්න එපා. මෙන්න මේ විදිහටම ගාගෙන යන්න. ස්පැටූලා එක උස්සනකොට තමයි අර අයිසිං එක කේක් එකත් එක්කම ගැලවිලා එන්නේ. එතකොට කේක් එකත් එක්කම ගැලවිලා ආවම ඒ කේක් කුඩු ටික අයිසිං එකට එකතු වෙනවා. එතකොට තමයි අර ඔයාලා කියන්නේ කේක් කුඩු හැලෙනවා, කේක් කුඩු ගෑවෙනවා එහෙම කියලා. ඉතින් ස්පැටූලා එක උස්සන්න එපා. ගාගෙන යන්න. ඉතින් එතකොට ඔයගලන්ට හරි විදියටම මෙන්න මේ විදියටම පොඩ්ඩක්වත් කුඩු වෙන්නේ නැති වෙන්න ගා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම දන්න දැනුම තමයි මම ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝ එක ගොඩාක් කට්ටිය බලලා තිබ්බා. ගොඩාක් සතුටුයි, ගොඩාක් ස්තුතියි කමෙන්ට්ස් දාලා තිබ්බා. මම fondant icing හදපු විදියට ඔයගොල්ලෝ වීඩියෝ එක බලලා තිබ්බා. ඉතින් ගොඩක් සතුටුයි. මම දන්න චූටි දැනුමක් හරි මම ඔයගොල්ලන්ට බෙදා දෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ නරබලා ඔයගොල්ලෝ දැනුමක් ලබා ගන්න එක ගැන ගොඩාක් සතුටුයි. ඉතින් හරියටම බලා ගන්න වීඩියෝ එක අලුතෙන් කේක් හදන කෙනෙක්ට උනත් කිසිම ගැටලුවක් නැතුව වීඩියෝ බලලාම ඉගෙන ගන්න පුළුවන්. මොකද හැමදේම අපිට සල්ලි දීලාම ඉගෙන ගන්න බැරි කට්ටිය ඉන්නවා. ඉතින් ඒ අයට මගේ වීඩියෝස් බලලා කේක් හදන හැටි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මමත් වෙලා තියෙන විදියට ඔයගලන්ට වීඩියෝස් ගේනවා. ඉතින් අපි බලමු මම කොහොමද නිවැරදිව crumb coat කරගන්නේ කියලා. මෙන්න මේ විදියට උස්සන්න එපා. ස්පැටූලා එක උස්සන්න නැතුව බලන්න මම කරන විදිය. හරි.
ඉතිං මම ඔගලන්ට ඉස්සරහට වීඩියෝ තව දෙකක් තුනක් ගේනවා එක දිගටම soft icing එක හදන විදිය, chocolate icing එක හදන විදිය, hard butter icing හදන විදිය මම ඉස්සරහට අරගෙන එන්නම්. එතකොට නිවැරදිව ගොඩක් අය බයයි hard icing උත් හදන්න. නිවැරදිව ඒක දාගන්න පුළුවන්ද, කැඩෙනවා. ඉතින් එහෙම ප්‍රශ්න තියෙනවා. ඉතින් ඉස්සරහට මම ඒ වීඩියෝස් උත් අරගෙන එන්නම්. මෙන්න මේ විදිහට දැන් අපේ මේ වීඩියෝ එකේ ගැන කියනවා නම් ඊළඟ කොටසත් මම කේක් එක උඩින් තියලා උඩටත් icing කරගන්නවා මෙන්න මෙහෙම. ඉතින් ඔයාලට පේනවා ඇති කුඩු ඇවිස්සෙන්නේ නැහැ. මම මේ කරන විදිහට මම ස්පැටුල එක කොයි වෙලාවකවත් උස්සන්නේ නැහැ. එතකොට කුඩු ඇවිස්සෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මගේ වීඩියෝ එක දිගටම බලලා පුංචි කමෙන්ට් එකකුත් දාන්න. ඒ වගේම මතක් කරනවා මම මගේ කමියුනිටි පෝස්ට් එකක් මම දාලා තියෙනවා giveaway එකක් දෙනවා කියලා. ඉතින් තාම මට ඉන්නේ චූටි සබ්ස්ක්‍රයිබර්ස් ප්‍රමාණයක් තමයි. නමුත් මම ඉන්නේ ඉතාලියේ. ඉතින් මට ලංකාවේ අයට දෙන්නත් පුළුවන් මේ තෑගි ඉතාලියේ ඉන්න කෙනෙක්ට ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා බලන්න මගේ කමියුනිටි පෝස්ට් එක මම giveaway එක 3 දෙනෙක්ට දෙනවා මගේ සබ්ස්ක්‍රයිබර්ස් 1000ක් සම්පූර්ණ වුණාම. ඉතින් ඒකත් මම මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. ඉතින් අපි බලමු. දිගටම ඔයගොල්ලෝ රැඳිලා ඉන්න මගේ වීඩියෝ එක නරඹන්න. ඉතින් මෙන්න මේ විදියට මම වටේමත් icing ගාගෙන හොඳට ෆිනිෂ් කරගන්නවා. ඉතින් ඊට පස්සේ මම මේක පැය දෙකක් විතර මම නම් එළියේ තියන්නේ. මොකද මේ රට දැන් මේ කාලේ සීතයි. ඉතින් මම කොහොමත් කේක් තියන්නේ සාමාන්‍යයෙන් එළියේ පැය දෙක තුනක්. මේ විදියට ක්‍රම් කෝට් කරලා එළියේ තියලා තමයි මම ඒක ඊටු වැඩ ටික කරන්න පටන් ගන්නෙ. ඉතින් දැන් මම මෙන්න මේ විදියට නිවැරදිව icing කරගෙන ඉවරයි. ඉතින් ඔයගලන්ට පැහැදිලි ඇති මම කරගත්ත විදිය, කම් කෝට් කරගත්ත විදිය මගේ කේක් එක. ඉතින් ප්‍රශ්න මොන හරි තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න මගේ channel එක. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එක එනවා. ඉතින් ගිහින් එන්නම් එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු අපි සෙනසුරාදා. Bye.